දැන් වහන්සේගේ ශුද්ධ නාමයට ස්තුති වේවා. ඇත්තටම මේ ස්ථානයේ ඉන්න හැම කෙනාම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ මිහිරි වූ නාමයෙන් අපි ඉතා ආදරෙන් පිළිගන්නවා. ඔයගොල්ලෝ හැම දිනාටම දෙවියන් වහන්සේගේ වචනය තුල යම් කිසි පෝෂණයක් ලැබෙන්න ඕන කියන ආශාව මගේ හිතේ තිබෙනවා. ඒ නිසා ඒ ගැන ආශා වෙච්ච අපගේ රනිල් සහෝදරයා සහ මේ ස්ථානයේ ඉන්න මර්වින් සහෝදරයා ඇතුළු අනිත් ඒ කණ්ඩායම අපිට මේ ස්ථානයේ පොඩි යාඥාවක් වගේම පුංචි බයිබල් පාඩමකට ආරාධනා කරා. ඒ අනුව අපි දෙවියන් වහන්සේ වෙතින් ලැබෙන සුවය යන මාතෘකාව යටතේ ඔබට පුංචි බයිබල් පාඩමක් හැම මාසෙකම පළවෙනි ඉරිදා මේ ස්ථානයේ කරනවා. එතකොට ගිය සතියේ අපි ඒකේ පළවෙනි බයිබල් පාඩම කරා. කී දෙනෙක්ට මතකද කියලා මම දන්නේ නැහැ. මම ඔක්කොටම කියලා තියන්නේ පොතක් පෑනක් ගේන්න, බයිබලයක් ගේන්න. මේක ගොඩාක් වටින බයිබල් පාඩමක්. ගොඩක් අද සභාවල් වලින් මේ වගේ ඉගැන්වීම් ලැබෙන්නේ නැහැ. මේ විශේෂයෙන් මේ වගේ ගැඹුරු ඉගැන්වීම් ලැබෙන්නේ නැහැ. මම ලොකුකමකට කියනව නෙමෙයි. අපි එක්තරා වතාවක් ලැබපු ඉගැන්වීම් මේ දේවල් ජීවිතයේ සැබෑ යථාර්ථයන්. එදිනම් අද බොහෝ සභාවල් වල ක්‍රිස්තියානි ධර්මයේ යථාර්ථය කතා කරන්නේ නැති කාලයක තමයි අපි ඉන්නේ. ක්‍රිස්තියානි දහමේ මේ ශුද්ධ බයිබලයේ ගැඹුර අපේ ජීවිතයට අදාළ කරගන්නේ කෙසේද කියන කාරණාවල් අද දවසේ අපිට කිතුණු සමාජයේ දකින්න නෑ කතා වෙනවා. බොහොම අඩුයි. මම ආද මෙතනට ආවේ සභාවල් වේශනය කරන්න නෙමෙයි. ඔබේ ජීවිතයට දෙවියන් වහන්සේ මට දී තිබෙන කරුණාවෙන් ඔබට දෙන්න පුළුවන් උපරිම දේ දෙන්න. ඒ නිසා ශුද්ධාත්මයන් වහන්සේම අප මැදේ ක්‍රියා කරන්න ඕන කියලා මම ඉතා යටහත් පහත්ව උන්වහන්සේන් ඉල්ලා සිටිනවා. අපි අපගේ පළවෙනි මේ බයිබල් පාඩමේ අපි හැමදාම පටන් ගන්න මෙන්න මේ පදේ කියවලා අපගේ ඒ පළවෙනි පදේ අපි දැන් කියවන්න යනවා. ඔක්කොම පෙරලා ගන්න නික්මයාම පොතට. දැන් ඊට පස්සේ මම කියන්නත් කලින් ඔයගොල්ලෝ ඒ පදේ පෙරලා ගන්නවා. නික්මයාම 15. නික්මයාම 15 26 වෙනි පදේ. මේක තමයි අපේ key verse එක. ඒ නිසා ඊට පස්සේ ඔයගොල්ලෝම ටක් ගාලා පෙරලා ගන්න ඕන. හොඳට සිංහලෙන් දෙමළෙන් කියවන්න පුළුවන් ළමයිනුත් මෙතන ඉන්නවද? නෑ නේ ඔක්කොම සිංහල කියවන්නේ. සිංහලෙන් හොඳට නවතින්න නැතුව කියවන්න පුළුවන් ළමෙක් කියවන්න නැවති නෙමෙයි නවතින්න නැතුව කියවන්න පුළුවන් ළමෙක් ටක් ගාලා අයියෙන් කියවන්න ඕන. අද මම කියවන්නම් අනිත් දවසේ කවුරු ළමෙක් හොඳට පුරුදු වෙලා ඉන්න නවතින්න නැතුව කියවන්න එයා කියවන්න ඕන. right. අද මම කියවන්නම්. නික්මයාම 15:26. right. නුඹේ දෙව් වූ ස්වාමින් වහන්සේගේ හඬට නුඹ ඕනෑකමින් ඇහුම්කන් දී උන්වහන්සේගේ ඇස් සමුවේ හරිව තිබෙන දේ කොට උන්වහන්සේගේ ආඥාවලට කන් දෙමින් උන්වහන්සේගේ සියලු නියෝග ආරක්ෂා කරන්නේ නම් මිසරවරුන් පිට මා පැමිණි වූ රෝගවලින් එකක්වත් නුඹ පිටට නොපමුණුවන්නෙමි. මක් නිසාද මම වනාහි නුඹ සුව කරන්නා වූ ස්වාමින් වහන්සේයයි කීසේක. ආමෙන්. මම වනාහි කවුද? නුඹ සුව කරන්නා වූ ස්වාමින් වහන්සේ. හලෙලුයා. හලෙලුයා. ඒ නිසා මම ගිය සතියේ කිව්වා මොකක්ද? මේ මම වනාහි නුඹ සුව කරන්නා වූ දෙයන් වහන්සේ කියලා බොහෝ දෙනෙක් මොකද කරන්නේ? ගොඩක් අය මොකද කරන්නේ? මම නුඹ සුව කරනවා කියලා ඒගොල්ලෝ බෝඩ් ලියාගෙන බයිබල් පද ලියාගෙන ලස්සන පින්තූර දාගෙන අලවගෙන ඉන්නවා බිත්තිවල. ඒ වුණාට මේ උඩ තියෙන පද ගැන සැලකිල්ලක් දක්වන්නේ නැහැ. උඩ තියෙනවා නුඹේ දෙව් වූ ස්වාමින් වහන්සේගේ හඬට නුඹ ඕනෑ කමින් ඇහුම්කම් දී. අංක 1. අංක 2 උන්වහන්සේගේ ඇස් සමුවේ හරිව තිබෙන දේ කොට. අංක 2 උන්වහන්සේගේ ආඥාවල් වලට කන් දෙමින්. අංක 3 උන්වහන්සේගේ සියලු නියෝග ආරක්ෂා කරන්නෙහි නම්. අංක 4 මෙන්න මේ 4 ඔබ ක්‍රියාවට නංවනවා නම් තමයි මම නුඹව නිරෝගීව තබන්නේ. මෙන්න මේ දේවල් ක්‍රියාවට නංවනවා නම් තමයි මම නුඹව සුව කරන්න කියන දේ අපි ඊටාත්ම තදින් මතක තබා ගන්න ඕන.
පැහැදිලිද? මේ දේවල් ඔබ මම තදින් මතක තබා ගන්නවා නම් හරිද? ඇත්තටම උන්වහන්සේ අපිට සුවය දෙනවා පමණක් නෙමෙයි. උන්වහන්සේ අපිව කොහොමද තියන්නේ? නිරෝගීව තබනවා. ඒ කියන්නේ අපේ භාෂාවෙන් කියනවා ලෙඩක් නැතුව තියෙනවා. මෙතන ලෙඩක් නැති අය ඉන්නවා නම් අත උස්සන්න බලන්න. ඊයෙන් බහින ලෙඩක් මට නැහැ. right. සාධාරණයි මොකට මොන හරි ලෙඩක් තියෙනව නේද? කියද්දිම කහිනවා. හalleluya. දැන් වාසිත ස්තුතිය වෙනවා. එතකොට ප්‍රේමන්තෙනි මේ ලෝකයේ දැන් වාසේ ලෙඩ රෝගත් එක්ක නෙමෙයි මැව්වේ. මේ ලෝකයේ මැව්වේ ලෙඩ රෝග නැතුව. මේ ලෝකයේ දැන් වාසේ මැව්වේ ශාපයත් එක්ක නෙමෙයි. මේ ලෝකයේ මවපු මිනිස්සයව මැව්වේ බොහොම නිරෝගී හොඳ මැෂින් එකක් වගේ. එයා වයසට යන්නේ නැහැ, එයාගේ කොණ්ඩේ පැහෙන්නේ නැහැ, එයාගේ දත් පණුව කන්නේ නැහැ, එයාගේ අවුරුදු 35 40 පණිද්දි මේ ඇස් පෙනීම අඩු වෙන්නේ නැහැ, එයාගේ මේ හැම රැලි වැටෙන්නේ නැහැ. තව මොනවද තියෙන්නේ? අතපය විලංගු නැති වෙන්නේ නැහැ, ලනිස් සමාරු නැහැ, පිළිකාවල් නැහැ, කිසිම ලෙඩක් නැහැ. එයා කෑවේ මොනවද? පළතුරු කෑවේ. පළතුරු කෑවා කියලා දිය වැඩිය හැදුනෙත් නැහැ. දන්නවද? සිංහයා කෑවේ මොනවද? තනකොළ. ඔව් සිංහයා පළතුරුත් කන්නේ නැති. සතෙක් මරාගෙනවත් කෑවේ නැහැ. ඒ වගේ ලස්සන ලෝකයක් තමයි දැන් වාසිය මැව්වේ. නමුත් පාපෙත් එක්ක මේ රෝග හා මේ හැමදේම ඇතුළු වුණා. උන්වහන්සේගේ සුද්ධ නාම සුති වේවා. මම ඔබට පහුගිය සතියේ ගොඩාක් දේවල් පැහැදිලි කරා. මම ඒ දේවල් මද කියන්නේ නැහැ. අපි දැන් අලුත් අධ්‍යයනයකට යන්න යනවා. එතකොට අපි මේ බයිබල් පාඩමේ මාතෘකාව වන්නේ දෙවියන් වහන්සේ වෙතින් ලැබෙන සුවය. එතකොට අපි අද දවසේ බලන්න යනවා දෙවියන් වහන්සේ වෙතින් ලැබෙන සුවය කියලා කිව්වම මේ සුවය මේ ලෝකාකාරයෙන් ගත්තම සුවය ලබා ගන්නා ක්‍රම මේ ලෝකේ ගොඩක් තියෙනවා. මම කැමතියි ඔයගොල්ලොත් එක්ක කතා කර මේක සංවාදයක් වගේ මේ බයිබල් පාඩම කරගෙන යන්න. එතකොට දෙවියන් වහන්සේ වෙතින් ලැබෙන සුවයට අමතරව තවත් සුවය ලබා ගන්න පුළුවන් ක්‍රම තියෙනවද? තියෙනවා නම් ඒවා මොනවද කියලා එක එක්කෙනා කියන්න බලන්න. බයින්ද කතා කරන්න. මේ ලෝකේ සුවය ලබා ගන්න පුළුවන් එක එක ක්‍රම තියෙනවනේ. ඔයගොල්ලෝ දන්නවනේ. කියන්න බලන්න මේ දේවල්. බෙහෙත් වලින්. right. තව කෑම බීම. very good. මවින්දර මේ අනිත් පැත්ත කියන්නේ. පුංචි ළමයිට කියන්න පුළුවන්, අම්මලාට කියන්න පුළුවන්. පිරිසිදු කාමය. very good. සෞඛ්‍ය සම්පන්න සිටීමේ ව්‍යායාම. very good. නින්ද very good. වෙලාවට කෑම. ඔව් කෑම බීම කෙනෙකුට කිව්වා අවන් අම්ම කෙනා වෙලාවට කනකොට ඒක හොඳයි. අම්මට ගෑස් එකම තියෙනවද? ඒ නිසා අම්ම අතර දන්නවා. very good. වෙලාවට කෑම බීම. තව කවුද? හරි. අපි අද බලන්න යනවා ප්‍රධාන කොටම. අපි මේ බයිබල් පාඩම් වල මේ මම ඇත්තටම කැමති නෑ මේ දැනුම ඉතිහාසය මේ දේවල් බෙදන්න. මේ දේවල් අපිට ඉස්කෝලෙත් ලැබෙනවානේ, පොත්පත් වලුත් ලැබෙනවා. අපි පුළුවන් තරම් ආත්මිකව උන්වහන්සේ අපිට දෙන සාරය තමයි උරා ගන්න ඕන. නමුත් සමහර තැන් තියෙනවා අපිට අද ලෝකයේත් එක්ක සමහර ඉතිහාසයේ සහ මේ භෞතික ලෝකයේ තියෙන සමහර කාරණාවල් දැනුම වශයෙන් අරගෙන අපිට දේව වචනේ ආත්මිකව පෙන්වන දේත් එක්ක මුසු කරලා මේක ඔප්පු කරලා පෙන්වන්න අවශ්‍ය වෙන තැන් තියෙනවා අපේ දෙවියන් වහන්සේ කියලා. ආමෙන්. right. එතකොට අපි දැන් බලන්න යනවා පොදුවේ මනුෂ්‍යයා සුවය ලබා ගන්න ක්‍රම මොනවද කියලා. අපි නම්බර 1ට අංක 1ට අපි බලන්න යනවා වෛද්‍ය ප්‍රතිකාර. මොනවද? වෛද්‍ය ප්‍රතිකාර. ඒ කියන්නේ වෛද්‍යවරුන් විසින් වෛද්‍ය ප්‍රතිකාර මගින් එහෙම නැත්නම් බෙහෙත් මගින්. බෙහෙත් කියලා කිව්වම ඔබ ශ්‍රී ලංකාවේ ජීවත් වෙන කෙනෙක් නිසා ප්‍රධාන බෙහෙත් ක්‍රම දෙකක් තියෙනවා. එකක් වෙලා මොනවාද? බටහිර වෛද්‍ය ක්‍රමය, අනිත් එක
දේශීය නැත්නම් සිංහල වෙදකම සහ ඉංග්‍රීසි බේත් කියලා අපේ කතාවට කියනවා. හරි මේ වගේ බේත්. එතකොට මේ වෛද්‍යවරුන්ගෙන් ලබා ගන්නා වූ සුවය යේසුස් වහන්සේත් එක්තරා වතාවක් කියනවා රෝගියාට මිස නිරෝගියාට කාගෙන් කම් නැත කියලා. වේදාගෙන්. very good. අම්මා හොඳට උත්තර දෙනවා. රෝගියාට මිස නිරෝගියාට අවදාද කිව්වේ මට මේ අම්මා කියනවා. හරි. රෝගියාට මිස ඒ කියන්නේ ඔයගොල්ලෝගේ එක්සත්කම එච්චරට වැඩි. අරයා කියද්දි මෙයා කියනවා වගේ. දැන් මාතර සුතියම. හරි. එතකොට යේසුස් වහන්සේත් එක්තරා වතාවක් කියනවා රෝගියාට මිස නිරෝගියාට වේදාගෙන් කම් නැත. මම ආවේ පෞකාරයන් ගලවන්න. හොඳින් ඉන්න මිනිස්සු හොඳ මිනිස්සුම ගලවන්න නෙමෙයි මං ආවේ. ඒ ඒ කාලේ එක එක තමන් යහපත්ය කියා ගන්න මිනිස්සුන්ගෙන් යේසුස් වහන්සේට විවේචන තිබුණා. ඒගොල්ලෝ පෞකාරයෝ නෙමෙයි කියලා. ඒ නිසා යේසුස් වහන්සේට මං නම් ආවේ පෞකාරයෝ වල. මම මේ ඔයගොල්ලෝ වගේ හොඳ සුද්ධවන්තයෝ ගලවන්න නෙමෙයි ආවේ. කියලා උන්වහන්සේ ඒ වගේ අදහසක් දෙනවා. දැන් වහන්සේගේ සුද්ධ වනාවසු කියනවා. එතකොට වෛද්‍යවරුන්ගෙන් ලැබෙන සුවය අපිට දැන් මේ අපි මේක පොදු කාරණාවක් නිසා අපිට අපි ශ්‍රී ලංකාව කියලා මේ සිංහල බෙහෙත්ම කියලා කියන්න බෑනේ. අද මුළු ලෝකෙම පාවිච්චි කරන විශාලම වෛද්‍ය ක්‍රමය තමයි බටහිර වෙදකම කියන එක නේද? බෙහෙත් පෙට්ටි කරල් මේ දේවල් ඉන්ජෙක්ෂන් මේ දේවල් වලින් ලබා ගන්න සුවය බටහිර වෛද්‍ය ක්‍රමය. එතකොට බටහිර වෛද්‍ය ක්‍රමයේ ප්‍රධාන දෙයක් තමයි මේ ෆාමසි කියන මේ සංකල්පය. ඒ ෆාමසි වලින් තමයි මෙතන කවුරු හරි ඉන්නවද ෆාමසි කෝස් කරපු කවුරු හරි මෙතන ඉන්නවද? හරි. ඒ ෆාමසි කියන සංකල්පය. ඒ ෆාමසියෙන් තමයි බෙහෙත් ගන්න. මෙතන මම හිතන්නේ නැහැ ෆාමසි එකට ගියේ නැති කවුරුවත් ඉන්නවා කියලා. නේද? ෆාමසි වලට ගිහින් දෙන අතුස්සන් බලන්න. අම්බෝ කොහොම ෆාමසි වලද? ෆාමසි හරි. අත්පල්ලයද? එතකොට ඔබ දන්නවද මේ ෆාමසියේ මේ ලාංඡනය මොකද්ද කියලා? පල්ලි පොඩ නැගිටලා කියන්න බෑ. කොහොමද තංග නැටි? හොඳ දැනුම දෙන්න ළමයි ටිකක් ඉන්නවා. මොකද්ද? හරි පොඩ්ඩක් දුරට පොඩි හරියක් තියෙනවා. හරි වාඩි වෙන්නකො තව කවුරුද දන්න කෙනෙක් ඉන්නවද? ඒ මල්ලි පොඩ්ඩක් දුරට ආවා. ඔයගොල්ලෝ කියන්නේ මේ ෆාමසි බෝඩ් එක ගැන අර රතු පාට පුරුෂේ. ඔව් ඒ අම්මා කියන්නේත් ඒක. පාරෙන් දකින්න අර ෆාමසි රතු පාට බෝඩ් එක. නෑ. ඊට වඩා ෆාමසියේ ලෝගෝයක් තියෙනවා. ඔයගොල්ලන්ගේ අත්වල දැන් ෆෝන් එකක් තියෙනවා නම් ගහලා බලන්න ෆාමසි ලෝගෝ කියලා. නැත්නම් ගෙදර ගිහිල්ලා ගහලා බලන්න ෆාමසි ලෝගෝ කියලා. ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන නිසා මම ඒක මේ දැන් උතන වාඩිලා ඉන්න ගමන් ඒක ගත්ත Google එකේ ටයිප් කළා. ෆාමසි කියලා ගැහුවොත් ෆාමසි ලෝගෝ ඉමේජ් කියලා ගැහුවොත් මෙන්න මේක තමයි එන්නේ. මෙන්න මේක එන්නේ. මොකද්ද පේනවද ඔයාලට? මොකද්ද? මෙතන කුරුසෙකුත් පොඩ්ඩක් තියෙනවා ගෑවිලා. ඒකට තව තියෙනවා පොඩ්ඩක් අපු බයහන වගේ දෙයක්ත් තියෙනවා. මෙන්න කියනවා. නායක ඉන්නවා. නායක නෙමෙයි මේ සර්පෙක්. පේනවද? ඔව්. සර්පෙක්. එනේ පහන නෙමෙයි. පහනක් අදාළ නැහැ. එතන සාමාන්‍යයෙන් මේ අර මෙන්න මේක බලන්නකො. මේ ෆාමසි කියලා යටින් ලියලා තියෙනවා. මේ එක දණ්ඩක් වටේ සර්පෙක් හිටලා ඉන්නවා. හරිද? පේනවද? තව එකක් පෙන්නන්නද? ඔයගොල්ලන්ගේ ෆෝන් වල පස්සේ ෆාමසි ලෝගෝ කියලා සර්ච් කරලා බලන්න. අනිවාර්යෙන් මේ සර්පයා ඉන්නවා.
හරිද? සපේ. එතකොට අපි දැන් වහන්සේගේ වචනේ පදයක් කියවන්න යනවා. ඔක්කොම පෙරලා කියවන්න. සුදු යෝහාන් තුමාගේ සුභාරංචිය 3 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදේ. සුදු යෝහාන් 3:14. සිංහලෙන් හයියෙන් කියවන්න බලන්න. යෝහාන් කීයද? 3:14. යෝහාන් කියන්නේ අලුත් ගිවිසුමේ 4 වෙනි පොත. වැඩි. යෝහාන් 3:14 කියවන්න බලන්න. එහෙනම් මං කියවන්නද? කාන්තාරයේදී මෝසෙස් කාන්තාරයේදී සර්පයා එසෙවූ ලෙසම මනුෂ්‍ය පුත්‍රයාද උන්වහන්සේ කෙරෙහි අදහ ගන්න සෑම සදාකාල ජීවනය ලබන පිණිස ඔසවනු ලබන්නට ඕනෑයි කීසේක. මේ ස්ථානයේ කියන කාන්තාරයේ මෝසෙස් සර්පයෙක් එසෙව්වලු. හරිද? ඒ එසෙව්වා වගේ මනුෂ්‍ය පුත්‍රයා කියලා කියන්නේ කවුද? යේසුස් වහන්සේ. ඒ මෝසෙස් සර්පයා එසෙව්වා වගේ මනුෂ්‍ය පුත්‍රයාව ඔසවනු ලබන්නට ඕනයි කියලා කියනවා. දැන් මේ දේවල් කියද්දි ඔයගොල්ලන් මේ මොනවද අnder දෙමළ වගේ ඇති. අයියේ මේ මෝසෙස් සර්පයෙක් එසෙව්වේ කවද්ද කියලා ඔයගොල්ලන්ට හිතේ. අපි නම් අද ඒකත් පොඩ්ඩක් ඉගෙන ගමු. right. එහෙනම් මේ මෝසෙස් සර්පයා ඔසවපු එක ගැන අපි පොඩ්ඩක් බලමු. right. අපි පෙළමු ගණන් කතාව පොතේ 21 වෙනි පරිච්ඡේදයට. ගණන් කතාව 21 වෙනි පරිච්ඡේදය. 21 වෙනි පරිච්ඡේදයේ අපි ඔක්කොම කියවන්න ඕනේ නැහැ. 21 ඉන්න පුතා මම කියන්න කියවන්න ඕනේ. ඔක්කොම කියවන්න ඕනේ නැහැ. හරි ඔන්න ආගන්න. මේ 21 වෙනි පරිච්ඡේදයේ මේ මෝසෙස් එක්ක දැන් ඔන්න මේ සෙනග යනවා ලොකු ගමනක්. හරිද? මේ සෙනග කොහෙද යන්නේ? ලොකු ගමනක්. ඒ කියන්නේ මිස්රයේ වහල්කමින් ගැලවිලා පොරොන්දු දේශයට මේ සෙනග ඔන්න මෝසෙස් එක්ක යනවා. මේකම යනකොට මේ අතර මගදී ඇති වෙනවා ගැටුම්. ඇයිද මේ මිනිස්සු කියන්න ගන්නවා අයියෝ මේ බලන්නකො මෝසෙස් එක්ක අපි මේ මිස්ර දේශයෙන් ගැලවිලා යනවා මේ වහල්කමින් කියලා මේ අපු එක්ක යනවා. අපිට කන්න නෑ බොන්න නෑ අවුවේ රස් නෑ අපිට ඇඳුම් නෑ අපේ ළමයින්ට පහසුකම් නෑ අපි අර මිස්ර දේශයේ වහල්කමේ හිටියත් අපි තුන් වෙල කෑවා බිව්වා මෙහෙම කියලා මෝසෙස්ට ලොකු චෝදනාවක්. හරිද? අපි පොඩ්ඩක් බලමුද මේ චෝදනාවල් මොනවද කියලා මේ මිනිස්සු කියන චෝදනාවල්. අපි නිකන් කියවුවොත් 21:4 ඉඳන් මම කියන්නම්. ඔව්හු ඒදොම් දේශයේ වට කර යන පිණිස රතු මුහුදට යන පාරෙන් හෝර් කන්දේ සිට ගමන් කළෝය. එවිට ගමන් මාර්ගයේදී සෙනගගේ සිත් බොහෝසේ අධෛර්ය විය. ඔන්න සෙනගගේ සිත් අධෛර්ය වෙනවා. සමහරවිට අපිටත් මේ ක්‍රිස්තියානි ගමනේ සිත් අධෛර්ය වෙනවද? අධෛර්ය වෙන්නේ නැහැ කියලා කිව්වොත් ඒක බොරුවක්. අධෛර්ය වෙනවා. අධෛර්ය වුණත් අපි දෙයයන් වහන්සේව විවේචනය කරන්නවත් අපි දෙයයන් වහන්සේට පොදුරන්නවත් දේව සේවකයන්ට දොස් තබන්නවත් ශාප කරන්නවත් හොඳ නැහැ. ඔන්න මේ අවස්ථාවේ දෙවියන් වහන්සේටත් මෝසෙස්ටත් විරුද්ධව මේ සෙනගගේ සිත් නුවකුත් ආකාර කෙඳිරිලි නගන්න පටන් ගන්නවා. බොහෝසේ අධෛර්ය විය. ඔන්න අහගන්න 5 වෙනි පදයේ මං කියපු දෙයම තියෙනවා මෙතන. සෙනග දෙවියන් වහන්සේටත් මෝසෙස්ටත් විරුද්ධව කතා කොට. කාටද කතා කරන්නේ? විරුද්ධව? දෙවියන් වහන්සේටත් මෝසෙස්ටත්. අද දවසේ ක්‍රිස්තියානි සභාව තුළ මේ දේ සිද්ධ වෙනවා. දෙවියන් වහන්සේගේ දාසයන් බොහෝම කැපවීම කරලා බොහොම ආදරයෙන් දෙවියන් වහන්සේගේ ජනතාවව බලාගෙන යනවා. නමුත් සමහරලාට හොස්සලකින් නැස්ස යන්න බෑ. ටක් ගාලා දේවදාසයන්ට විරුද්ධව සෙනග නැගිටිනවා. දේවදාසයන්ගේ මේ අතින් යහපත ලබලා මේ පැත්ත හැරිලා අඩියක් තියන්න නැහැ. කවුරු ඇවිල්ලා කනටවත් මෙන්න මේ දේවදාසයා මෙන්න මෙහෙම වාඩි කිව්වයි කියලා අනිත් පැත්ත හැරනවා සර්පෙක් වගේ. සමහරලාට මම කියන්නේ ඔබ ගැන නෙමෙයි වෙන සභාවල් ගැන.
වහන්සේට ස්තුති වේවා. එතකොට සෙනග දෙයන් වහන්සේටත් මෝසෙස්ටත් විරුද්ධව කතා කොට. ඔන්න දැන් හේතු ටිකකුත් කියන්න ගන්නවා. දැන් මේගොල්ලන්ට මතක නැහැ රතු මුහුද මැද්දෙන් අර පාරාවගේ සේනාව මේගොල්ලන්ව මරන්න එනකොට දෙයන් වහන්සේ මුහුද දෙබෑ කරලා ගෙනල්ලා වතුර නැතුව ඉන්නකොට පර්වතෙන් වතුර දීලා කන්න නැතුව ඉන්නකොට අහසෙන් වන්න වස්සලා මස්සිල්ලපු වෙලේ වටුවන් වෙවලා මේගොල්ලන්ව පෝෂණය කරා. නැත්තම් මේගොල්ලන්ව අවුවෙන් පිච්චෙන්න නොදී වලාටබක් කෙවලා ගණාන්ධකාරයේ ගිහිල්ලා කකුල් තුවාල කරගන්න දෙන්නේ නැතුව ගීතයක් කෙවලා මේ වගේ ආරක්ෂා කරා කියන කාරණාව දැන් මිනිස්සුන්ට මතක නැහැ. අද බොහෝ ඇදහිලිවන්තයන්ටත් මේ දේ සිද්ධ වෙනවා. දෙයන් වහන්සේ අතීතයේ ගෙනාවු මාර්ග මතක නැහැ. තමන්ගේ දරුවන් මැරෙන්න ඉන්නකොට දෙයන් වහන්සේ දීපු සුවයන් මතක නැහැ. තමන්ගේ ජීවිතවල මාරාන්තික අනතුරු සිද්ධ වෙච්ච වෙලේ භයානක ආර්ථික ප්‍රශ්න වලට මුහුණ දීපු අවස්ථාවල් වල දෙවියන් වහන්සේ තුල රැඳෙන්න බැරුව සෙලවෙමින් තිබිච්ච අවස්ථාවල යක්ෂයාද දෙයන් වහන්සේද කියලා තෝරගන්න බැරුව මරණය සහ ස්වර්ගය සහ අපාය අතර දෙපැත්ත කොයි පැත්තටද වැටෙන්නේ කියලා නූල උඩ ඉන්නකොට දෙයන් වහන්සේ ඇවිල්ලා අතින් අල්ලලා ආරක්ෂා කරපු දේවල් බොහෝ දෙනෙක්ට මතක නැහැ. ප්‍රේමන්තනි මෙන්න මේ වගේ අවස්ථාවකට මේ ඊශ්‍රායල් ජනතාවක් දැන් පත් වෙනවා. පත් වෙලා ඕම් මොකද කරන්නේ? සෙනග දෙයන් වහන්සේටත් මෝසෙස්ටත් විරුද්ධව කතා කොට. ඔන්න දැන් කතා කරන්න පටන් ගන්නවා දෙයන් වහන්සේටයි මෝසෙස්ටයි විරුද්ධව. ඔන්න දැන් හේතු කියන්න පටන් ගන්නවා. මේ කාන්තාරේ මැරෙන්න නුඹලා මිසරෙන් අප ගෙනාවේ මක් නිසාද? මේ කාන්තාරේ මැරෙන්න මිසරෙන් අපිව ගෙනාවේ. ඒද ඒගොල්ලන්ට මතක නැහැ. ඔයගොල්ලෝ දන්නවා මිසරේ හැමදාම මිසරේ රැට ගහනවා ගිනි ගොඩක්. මේ ගිනි ගොඩේ ගින්දර ඇවිලෙන්නේ කාගේ තෙල් වලින් කියලාද දන්නවද? කාගේ තෙල් වලින්? කාගේ තෙල් වලින්ද ඒ ගින්න ඇවිලෙන්නේ? ඉදිනදා මැරුම් කන ඊශ්‍රායල් ජනතාවගේ ශරීරයේ තෙල් වලින් තමයි ඒ ගින්න ඇවිලෙන්නේ. දවස ගානේ අර පොලිස් කාර්යෝ වගේ ඉන්න මිසර විධානධාරියෝ මිනිස්සුන්ට ගහලා මිනිස්සු බර ප්‍රමාණයක් මරනවා. දන්නවද? ඉතින් ඒ ගෙවල් වල ඉන්න ළමයින්ට තමන්ගේ තාත්තලා වැඩට ගිහිල්ලා ගෙදර ඇයිද නැද්ද කියලා ෂුවර් නැහැ. ආවේ නැත්තම් ඒ ළමයි ඔක්කොම අර යනවා අර ගිනි ගොඩ ළඟට. තමන්ගේ තාත්තයි ගින්නේ පිච්චෙනවද කියලා බලන්න. ඇයිද නම් එච්චරට වැඩ ලොකු බර වල ෆිල්ම් වලෙම දැකලා දෙනවද දන්නේ නැහැ. ලොකු බර පිළිම ලොකු බර ගල් ඒගොල්ලන්ට ඇදගෙන යන්න දෙනවා. ඒ හරියට ඇද්දේ නැත්තම් කස වලින් ගහනවා. ඒ කස වලින් ගහලා අදිසියට වැඩේ කරගන්න බැලුව වැටිලා මොන හරි වුණොත් සමහරවිට මැරෙනකම්ම ගහනවා. සමහරවිට එහෙම ගහද්දී මම වගේ කෙනෙක් හිටියොත් පැනලා කතා කරන මොනවාද ඔය කැත වැඩ කරන්නේ මිනිස්සුන්ට ගහන්න බැරි නිසානේ කිව්වොත් ඒ වගේ කෙනෙක්ව අල්ලලා ගිහලා කෙලින්ම මරනවා. හරිද? එතකොට අන්න ඒ වගේ මරණ කිහිපයක් හැමදාම රැට ගිනි ගොඩක් ගහලා පුච්චනවා. ඒ කාගේ තාත්තද කාගේ අයියද මල්ලිද කියලා අපි දන්නේ නැහැ. එච්චර භයානක කාලකන්ණි තත්ත්වකින් තමයි දෙයන් වහන්සේ මේ මිනිස්සුන්ව ගලවලා මේ ගේන්නේ. ඒගොල්ලෝ දැන් කියනවා දෙයන් වහන්සේටයි මෝසෙස්ටයි ඇයි අපිව මේ කාන්තාරේ මැරෙන්න ගෙනාවේ? උඹලට මතක නැහැ උඹලව රැය තිස්සේ හැමදාම ගිනි ගොඩවල් ගාලා උඹලගේ තාත්තලව මාමලව බාප්පලව පුච්චපු ඒවා. දෙයන් වහන්සේ මෝසෙස්ගේ ගහනවා. මැරෙන පිණිස කාන්තාරට ගෙනාවේ මක් නිසාද? ඔන්න දැන් හේතු කියනවා. රොටි නැත. රොටි නැත. හරිද? රොටි නැත්තම් උඹලා ෆාස්ටිං ඉන්නවද මෙච්චර කාල ජීවත් වුනේ කාන්තාරේ? වතුර නැත. මිනිස්සෙක්ට වතුර නැතුව දවසක් හෝ දෙකක් හෝ ජීවත් වෙන්න බෑ. නේද? කවුරු විද්‍යාව දන්න කෙනෙක් නම් ඉන්නනම් කියන්න බය ගානක් වෙනවා. ඒ ගාන දවස් 3ක් නේද? පරිම 3යි. ඒතර මුන් දැන් ඇවිල්ලා මම දැන් මාසයකටත් වඩා වැඩි. මුන් කියනවා වතුර නැත. හරිද? අපගේ ප්‍රාණය මේ සැහැල්ලු කමට අප්‍රිය කරේයි කිව්වේ. මේ සැහැල්ලු කමක්. ඒ කියන්නේ මේක අපිව හැල්ලු කළා. ඇත්තට මේ වහල් කමකින් මේ ගෙනියන්න යන්නේ පොරොන්දු දේශයකට. තෝරගන්න දැන් වහන්සේ. මේ හැල්ලු වෙන්න අපගේ මේ ජීවිත කැමති නෑ. ඇත්තට උඩම් කමෙන් කතා කරන්නේ. කැමති නැත. අප
අපගේ ප්‍රාණය මේ සැහැල්ලුකමට අප්‍රිය කෙරෙයි කියවෝය. දැන් දෙයයන් වහන්සේ අපේ දෙයයන් වහන්සේ මේ මොන්ට වඩා මේ ටොප් වලට යමුකම් දෙන්නේ නැහැ හොඳේ. ඒ නිසා පොඩ ප්‍රොෆෙසන් වෙන්න දෙයයන් වහන්සේට චෝදනා කරද්දී දෙයයන් වහන්සේ මොකද කරන්නේ? ඔන්න අපි 9 වෙනි පදේ කියනවා. ස්වාමින් වහන්සේ සෙනග අතරට ගිනි සර්පයන් යවුසේක. දෙයයන් වහන්සේ අන ගිනි සර්පයෝ. හරිද? 6 වෙනි පදේ. උන් සෙනගට දෂ්ට කොළය. එසේ ඊශ්‍රායල් වරුන්ගෙන් බොහෝ දෙනෙක් මලෝය. ගිනි සර්පයෝ යවනවා. උන් කෙලින්ම ආයෙ නිකන් P56 වගේ තමයි ආයෙ. දෂ්ට කරනවා. කෙලින්ම one shot මල. හරි? right. එසේ ඊශ්‍රායල්වරුන්ගෙන් බොහෝ දෙනෙක් මලෝය. එබැවින් සෙනග මෝසෙස් ළඟට આવුත්. ඔන්න දැන් ආයෙත් එනවා මෝසෙස් ළඟට. බලමුකෝ එතන මොනවද ඒගොල්ලෝ කියන්නේ කියලා. එබැවින් සෙනග මෝසෙස් ළඟට આવුත් අපි ස්වාමින් වහන්සේටත් ඔබටත් විරුද්ධව කතා කිරීමෙන් පව් කියලා ඔන්න දැන් ඇවිල්ලා. දැන් ඔන්න පොඩි කූල් ඩවුන් ගතියක් ඇවිල්ලා. අනේ අපි දැන් වහන්සේටයි ඔයාටයි විරුද්ධව කතා කරලා පව් කරානේ. ඒක තමයි දැන් මේ ගිනි සර්පයෝ දිගට හරහාට T56න් වෙඩි දිනනවා වගේ වෙඩි නෂ්ට කරගෙන එක මෙරි වැටෙනවා. හරිද? අපි ස්වාමින් වහන්සේලාට ඔබට විරුද්ධව කතා කිරීමෙන් පව් කෙලෙමු. ඒ නිසා ඔබ දෙයයන් වහන්සේට සහ සැබෑ දේවදාසයන්ට බුරු දේවදාසයන්ට විරුද්ධව කතා කරන්න ඕනේ නැහැ. ඒගොල්ලන් අයින් වෙන්න. සැබෑ දේවදාසයන් ඔබව ඔසවගෙන ආපු ඔබට ගැලවීම දේශනා කරපු ඔබට සැබෑ ලෙස සත්‍යතාවයේ වචනය දේශනා කරලා ඔබ උස්සගෙන ආපු දේවදාසයන්ට ඔවුන් ඔබට කරදර කරනවා. ඔවුන් ඈත් වෙලා ඉන්න එක වෙනම දෙයක්. ඔවුන්ට විරුද්ධව කතා කරන්න, ඔවුන්ට විරුද්ධව කැරලි ගහන්න, ඔවුන්ට විරුද්ධව පෙස්සන් ගහන්න යන්න එපා. ඒක ඔබට හොඳ නෑ. පැහැදිලිද? right. ඔන්න. ස්වාමින් වහන්සේලාට නුඹටත් විරුද්ධව කතා කිරීමෙන් පව් කළෙමුව. ස්වාමින් වහන්සේ අප වෙතින් සර්පයන් පහ කරන ලෙස උන්වහන්සේට යාඥා කළ මැනවයි කියවෝය. දැන් ඇවිල්ලා කියනවා මේ දෙවියන් වහන්සේ අප අතට මේ සර්පය වල තියෙනවානේ. දැන් මේ සර්පයන්ව අයින් කරන්න කියලා අනේ මෝසෙස් යාඥා කරන්නේ. ඔයාගේ යාඥාව දෙවියන් වහන්සේ අහනවා කියලා අපි දන්නවා. මේ මෝසෙස් යාඥා කළා නෙමෙයි සර්පය වුවේ හොඳේ. හරිද? දෙවියන් වහන්සේ මේක දැකලා උදහස් කරලා තමයි සර්පය වුවේ. මෝසෙස් යාඥා කරා කියලා මෙතන නෑ. නමුත් දැන් මේ සෙනග දන්නවා ශාලි දැන් දන්නවා මෝසෙස් යාඥා කරොත් අනේ දෙවියන් වහන්සේගේ සිත මොනවා හරි වෙලා මේ අපිට chance එකක් ලැබෙයි, අනුකම්පාවක් ලැබෙයි. ඒක මෝසෙස්ට කනවා අනේ මෝසෙස් තුමනි ඉස්සෙල්ලා මේ බැන්නවදට අපි මරාගෙන කන්න ගෙනාවා කියලා බැන්න. දැන් කියනවා අනේ යාඥා කරන්න මෝසෙස් කියලා කියනවා. right. ඊළඟට මෝසෙස් සෙනග උදෙසා යාඥා කළේය. ඕන ඊළඟ 8 වෙනි පදය. එවිට ස්වාමින් වහන්සේ නුඹ ගිනි සර්පයෙකු සාදා මෝසෙස්ට කියනවා නුඹ හදපන් ගිනි සර්පයෙක්. කාටද කියන්නේ? මෝසෙස්ට කියනවා නුඹ ගිනි සර්පයෙකු සාදා ඒක කුඹයක් පිට තබාපන්න. මෝසෙස්ට කියනවා උඹ හදපන් ගිනි සර්පයෙක්. කොහොමද හදන්නේ කියලා නෙමෙයි කියන්නේ. ඔබ හදපන් හදලා කුඹයක්. කුඹ ගහ කියලා කියන්නේ මොකක්ද දන්නවද? කුඹ ගහ තියෙන්නේ කොහෙද? ඕමේ ළමයිද අපිටත් වඩා හොඳට මේගොල්ලන්ට මේ සිංහල උගන්වනවා ඉස්කෝලේ. කුඹ ගහ කියන්නේ මොකද්ද? නෑ කුඹ ගහ කියන්නේ මොකද්ද? කුඹ ගහ කියලා කියන්නේ කුඹ ගහ තියෙන්නේ එක්තරා වතුර යන වාහනයක. නැවේ තියෙන කුඹ ගහ නේද? කුඹයක් පිට. ඒ කියන්නේ මෙහෙම උස ලීයක්. දිග ලීයක්. ඒකෙන් තමයි රුවල් වලට මේ ලණු වදින්නේ. right. පාර වල හරියට හදිනවා. එතකොට නුඹ කුඹයක් සාදා. ඒක තමයි නැවක තියෙන්න පුළුවන්, පොළවේ තියෙන්න පුළුවන්. ඔය මේ කතෝලික පල්ලි වල මේ පොඩි ගහ උස්සනවා කියලා අර උස්සන්නේ ලොකු උස ලීය දැකලා තියෙනවද? හරි. කුඹයක් සාදා. ඒ කුඹය පිට
අර සර්පයාව තබන්න. ඊට පස්සේ දැන් වාසේ කියනවා සුවේ ලැබෙන විදිහත් කියනවා ඔන්න බලන්න. කුඹයක් සාදා ඒ ගිනි සර්පයෙකු සාදා කුඹේ පිට තබාපන්න. ඔන්න හොඳට අහගන්න. දෂ්ට කරනු ලැබූ කවරෙක් නමුදු ඒ දෙස බැලීමෙන් ජීවත් වන්නේය. කාවද ගිනි සර්පයා කෑවේ ඒ කාපු උන් අර කුඹේ පිට මම මේ කතා කරන භාෂාවට අප්සෙට් වෙන්න එපා. මේ මම දැන් ගලාගෙන යන විදිහට මම කියන වරන් තේරෙන්න. කොයි එකාවද කාලා ඉන්නේ ඒ කාපු උන් ටික කියන මට දෙවෙන් අර මිනිස්සු ගැන පොඩි තරහකුත් දැන් මේ හිතේ තියෙනවා. එහෙම තමයි මම මේ කතා කරන්නේ. හරිද? කොයි ආයවද කාලා ඉන්නේ ඒ කාපු උන් ටික ඒ කුඹේ පුටේ ඉන්න සර්පයා දිහා බලන්න. එතකොට ඒගොල්ලෝ සුව වෙනවා. මේ දෙවියන් වහන්සේ කියන්නේ. හරිද? දැන් මොකද දන්නවද ඊළඟට වෙන්නේ? ඔන්න බලන්න. මෝසෙස් පිත්තල සර්පයෙකු සාදා ඒක කුඹයක් පිට තැබීය. බලන්න මෝසෙස් ඇවිල්ලා කොච්චර දක්ෂ, කොච්චර ඥානවන්ත, කොච්චර ෂාප් නායකයෙක්ද කියලා. මෝසෙස් සර්පයා වදන්නේ පිත්තල වලින්. දැන් වාසේ කියන්නේ නැහැ නුඹ පිත්තල සර්පෙක් කියලා. දැන් වාසේ කියන්නේ සර්පෙක් හදන්න. මෝසෙස් ටෝන් නම් ලී වලින් හදන්න දෙන්නවා. මෝසෙස් ටෝන් නම් ඒ සර්පයාව මේ ගහක තියෙන වැලක් කරගෙන ඒක මේව කරලා හදන්න දෙන්නවා. නෑ එයා පිත්තල වලින් හදනවා සර්පයාව. දැන් වාසේ සුතියව. මෝසෙස් පිත්තල වලින් සර්පෙක් හදලා ඒක කුඹයක් පිට තියනවා. සමහරවිට මේ මෝසෙස් පිත්තල වලින් මේ සර්පයාව සෑදීම ගැනම අපිට තව මාස ගාණක් වෙනම බයිබල් පාඩමක් කරන්න පුළුවන්. ඒ නිසා එච්චර දුර යන්නේ නැහැ. ඒද නම් මෝසෙස් කියන්නේ බොහෝම මෘදු යහපත් නායකයෙක්. ඔහු බලාපොරොත්තු වෙන්නේ නැති තමන්ගේ ජනතාවගේ දීර්ඝ කාලීන සුවය. ඔහු සමහරවිට ලී වලින් සර්පෙක් හදලා ඒ කුඹේ පිට දැක්වන වැස්සට අවුවට මූණ දීලා අර ලී වලින් හදපු සර්පයව දිරලා යන්න පුළුවන්, කැඩෙන්න පුළුවන්. නමුත් පිත්තල වලින් යමක් හැදුවා නම් කාලයක් පවතිනවා. තවත් දෙයක් තමයි පිත්තල වලින් හදපු ඒ දේ යම් දිලිසීමකට ලක් වෙනවා, දිෂ්ණයක් ගන්නවා. ඒ නිසා මිනිස්සුන්ට ඒක පේනවා ලේසි. අර දැන් සර්පයා කාලා සෙම පෙරාගෙන වමනේ දාගෙන ඉන්න මිනිස්සුන්ට අර පිත්තල සර්පයව ටක් ගාලා ඇහැට වදිනවා. නේද? එහෙමනේ. එතකොට දැන් ගොඩක් මිනිස්සු මරුණයි කියලාත් තියෙනවා. දැන් සර්පයෝ දිගට හරහාට අර තීපනස්සයන් වෙඩි තියනවා ගිනි සර්පයෝ දඩබඩ කාලා මේ දෂ්ට කරා යනවා ඔක්කොටම අර විරුද්ධව කතා කරන මිනිස්සුන්ට. මේ අතර තමයි මේ සිද්ධිය වෙන්නේ. හරිද? එතකොට දැන් ඔයගොල්ලෝ මේ මං කියන කතාව චිත්‍රපටයක් බලනවා වගේ අහන් ඉන්නේ. very good. හරි. එතකොට මේ චුස් ගාලා දෂ්ට කරනවා මැරෙනවා. මේ වගේ අවස්ථාවක තමයි මෝසෙස් මේ පිත්තල සර්පයව හදන්නේ. හදලා ඔන්න ඒ කුඹ ගහ පිට ඔසවනවා. එතකොට මේ මම උතන වාඩි වෙලා ඉන්නකොට මේ මම නිකන් Google එකේ ටයිප් කරා මේ පදේ ගණන් කතාවට ඉංග්‍රීසියෙන් කියන්නේ numbers කියලා. numbers 21 9 කියලා ටයිප් කරා. එතකොට මෙන්න මේ පින්තූරය ආවා. මම ඒකත් පෙන්නන්න ඕගොල්ලන්ට. Anisha. මේ බලන්න. මෙන්න මේ පින්තූරය ආවා එතකොට. මොකද්ද මේ තියෙන්නේ? පේනවද ඔයාලට? අපි හරි ආසයි දයන් වාසේ ඉදිරියට අපිට ප්‍රොජෙක්ට් එකක් දුන්නොත්. මේ බයිබල් පාඩම් වල. ඒක ලස්සනට දාලා පෙන්නන්න පුළුවන් නම් බයිබල්. හරි. මෙතන පේනව නේද සර්පෙක් ඉන්නවා. ඒ සර්පයව මොකක් උඩද තියලා තියෙන්නේ? දැන් වාසි කියන්නේ කුඹ ගහක් කියලා. මේක ඇවිල්ලා කුඹ ගහක් තමයි. ඒ වුණාට මේකේ පොඩි නිකන් පොඩි කුරුස් එක සමානත්වයක් තියෙනවානේ. දැන් නැත්තම් ඔයගොල්ලෝ හිතන්නකො කුඹ ගහක් කියලා තනි රිටක් කියලා. ඒකේ සර්පයක් තිබ්බනම් මොනවා වේද? සර්පයව බිමට කුරුස් ගහලා රුට්ටලා වැටේ. ඒ නිසා හරහට ලියක් ඕනමයි. නේද? ඔයාලට පේනවද මේ ලේ පෙරාගෙන ඉන්න මිනිස්සු අර දිහා බලන් ඉන්නවා. පල්ලෙයා.
පල්ලෙයා පේනවද? ඔව්. අර සර්පය දෂ්ට කරලා සමහර මැරිලා උන්ට බලන්න බෑ. පොඩ්ඩක් හරි 50 දෙන මිනිස්සු අරක දිහා බලපු ගමන් සුවය ලබනවා. දැන් ඔබට මතකද මම කලින් පෙන්නුවා ෆාමසි කියලා ඔව්. එක මේක. දැන් ඔයාලට තේරෙනවද මේ දේවල් අතර මොනවා හරි සම්බන්ධයක් ඇති කියලා? ඔව්. මේ ඔක්කොම දේවල් එක්ක අපි කියුවා යොහාන් තුමාගේ සුභාරංචියේ 3 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදයේ ඒ ස්ථානයේ කියන මෝසෙස් කාන්තාරයේදී සර්පයා එසවුවා වගේ මනුෂ්‍ය පුත්‍රයා ඒ වගේ ඔසවන්න ඕන. උන්වහන්සේවත් කොහොමද එසවුවේ? මෙන්න මීට වඩා තව පොඩ්ඩක් අර මැද තියෙන බොල්ල බලල්ලු උනා. උන්වහන්සේවත් එසවුවා. ඒ සර්පයා එසවුවා වගේම පුරුෂය එසවුවා. කවුරු ඒ පුරුෂ දිහා බලනවා. මුලින්ම මේ පුරුෂ දිහා බලලා සුවය ලැබුවේ කවුද දන්නවද? යේසුස් වහන්සේව පුරුෂයන ගහපු එක්තරා හේවායෙක්. ඒ හේවායගේ නම මලකස්. ඉතිහාසය කියන්නේ බයිබලේ නෑ. මේ මම කියන නම ලියා ගන්න හොඳේ. මම අහනවා. මොකද නම? ලියාගත්තද? ගේන්නද අපොත? ගේන්නද? හරි. ඒ සොල්දාදුවගේ නම මලකස්. ඉතිහාසය තමයි කියන්නේ. ඒ සොල්දාදුවා උපතින්ම යාගේ එක්තරා ඇහැක් අන්ධයි. ඒගොල්ලෝ පුරුෂයන ගහපු මිනිස්සෙක්ව මැරිලාද කියලා බලන්න මේ ඇලයට හෙල්ලකින් අයිනවා. ඒස්වාංශේ ඇත්තටම මරණයට පත් වුණාට පස්සේ මේ හේවාය හෙල්ලෙන් ඒස්වාංශගේ ඇලයට අයිනවා. උන්වහන්සේ වචනයක තියෙනවා. ඒ වෙලේ ඒ ඇලෙන් මොනවාද නික්මුණයි කියලා කියන්නේ? ඔව්ද කිව්ව හරියද? ಜಾති දෙකක් නික්මුණා. මොනවාද? ඔව්. ලේත් වතුරත් කියලා බලන්න බයිබලයේ තියෙන මේ පදේ මම පස්සේ පෙන්නනවා. ඔයාලට අන්තිමට කියවෝ සුභාරංචි පොත් හතරේ හොයාගන්න පුළුවන්. ඒ ඇලෙන් ලේත් වතුරත් නික්මුණා. ඔබ දන්නවද අර මලකස් කියන හේවාය තමයි යන්නේ. එයාගේ එක ඇහැ උත්පත්තියෙන් අන්ධයි. ඒ අන්ධ වෙච්ච ඇහැට අර ලේත් වතුරත් එක බිඳුවක් වැටුණා. ඒ වෙලේම ඔහු සුවය ලැබුවා. හලෙලුයා. හලෙලුයා. මේ ආකාරයෙන් මේ ස්ථානයේ උන්වහන්සේ වචනේ කියනවා මෝසෙස් කාන්තාරයේ සර්පයා එසවුවා වගේ මනුෂ්‍ය පුත්‍රයා ඔසවනු ලබන්න ඕනයි කියලා කවුරුත් නෙමෙයි කියන්නේ යේසුස් වහන්සේව තමයි කියන්නේ. ඊට පස්සේ 15 වෙනි පදේ අරලා 16 වෙනි පදේ කියනවා යේසුස් වහන්සේ මක්නිසාද යන් වාසේ මනුෂ්‍යයට කොච්චර ප්‍රේම කරාද කියලා කියනවා නම් සෝපී ඒක ජාතක පුත්‍රයා දෙන තරම් ලෝකෙට ප්‍රේම කරසේ. එසේ කරේ උන්වහන්සේ කෙරේ අදා ගන්නා very good ඕල ගන්න සදාකාල ජීවනය ලබන මිනිස්සු. ඔයගොල්ලෝ හොඳට කටපාඩම් කරපු පදේ යොහාන් 3:16 පදේට පද දෙකකට කලින් තමයි මේක තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ දැන් මේ පාඩම් පදේ 16 යොහාන් 3:16 මේක දින 14. පැහැදිලිද? right. ඒක ඔයගොල්ලන්ට දැන් දැනෙනවද මේ කාන්තාරයේ මෝසෙස් එසවූ සර්පයා යේසුස් වහන්සේ කතා කරන මේ මෝසෙස් එසවූ සර්පයාලදී යේසුස් වහන්සේවත් ඔසවන්න ඕන. ඒකෙන් ඔබට යම් ජීවනයක් ඔබට ජීවනය ලැබෙන්නේ ඒකෙන් කියලා උන්වහන්සේ තරයම කියනවා. එතකොට මේ ෆාමසියේ සුවය පිණිස දාගෙන ඉන්න සර්පයාගේ ලාංඡනය මේ ඔක්කොම අතර මොන හරි සම්බන්ධයක් ඇති කියලා ඔබට හිතෙන්නේ නැද්ද? ආමේන්. හලෙලුයා. ඒ නිසා සුවය උදෙසා ඒ මේ හැම දෙයක්ම වුන් සංකේතයක් වශයෙන් ගන්න ඇති කියලා මම හිතනවා. දැන් මාස විසුද්ධ නම් සුතියවා. ඒ ආකාරයෙන් පැහැදිලිවම වෛද්‍යවරුන්ට යම් තාක් දුරකට මිනිස්යන්ව සුව කරන්න පුළුවන්. දැන් අද අපි කතා කරමු මාතෘකාව තමයි සුවය ලැබෙන ක්‍රම ගැන. ඒතර මේ ආකාරයෙන් අපි ඒ සුවය ලැබෙන ක්‍රම කතා කරගෙන යනකොට බොහෝ ක්‍රම තියෙනවා. ඊළඟට අපි දන්නවා වෛද්‍යවරුන්ගෙන් ලැබෙන සුවය වගේම මෝහණයනුත් යම්කිසි සුවයක් කරන්න පුළුවන්. මෝහණය කිරීම මගින්. හරිද? ඊට පස්සේ තව සුව කරන ක්‍රමයක් තියෙනවා සබහා දහමෙන්ම සුව වෙනවා. දැන් පාරේ ඉන්න බල්ලෝ යනවාද ක්ලිනික් වලට? යනවාද? ගෙවල් වල ඉන්න බල්ලෝ යනවා ක්ලිනික් වලට ත්‍රී වීල් වල නේ? ත්‍රී වීල් වල බයික් වල නේ ශාලී? නේ? මේ අපිටත් මේ බල්ලෙක් හම්බුණා ඊයේ පෙරේද. ශාලී තමයි ඌ අරන් යන්නේ. හරිද? එතකොට ඒ වගේ
මේ යනවා. මොකද පාරේ ඉන්න බල්ලු අනේ දෙයියන්ගේ පිටයි උන්ට. කිසිම ඉහෙන් බයින් ලඩක් නැහැ. ඔය සමහර ඉතින් එකෙක් දෙන්නෙක් ඔය හොරි කුස්ත දාගෙන ඉන්නවා. සමහරුන් ඉන්නවා අර පාස්ටර් මෝලස්ලගේ පාරේ ඉන්නවා කළු බල්ලෙක්. ඌ ඉන්නවා නියමට මේ නේද? බතල ගෙඩිය වගේ අද මම දැක්කා. ඌ නියමට ඉන්නවා. ඌ නිකන් ගේ කැදෙන බල්ලෙක් වගේ ඉන්නවා. ආල බල මිනිස්සුන්ට කෑමක් දානවා. උන්ට ඉහෙන් බයින් ලඩක් නැහැ. උන්ට මොනවා හරි ලඩක් කිලෝ තියෙන ගහක් පොලක් කාලා උන් සුවය ලබා ගන්නවා. ඒ කියන්නේ ස්වභාවිකවම උන්ට සුවය ලැබෙනවා. සමහර මිනිස්සු ඉන්නවා ඒ මිනිස්සු බේත් ගන්නෙත් නැහැ. ඔය වනාන්තරවල ඉන්න සමහර මිනිස්සු ඉන්නේ මිනිස්සු බේත් ගන්න නැහැ. ඒකට ස්වභාවයෙන් සුවය ලැබෙයිද නම් මේ ශරීරය දැන් වාසේ නිර්මාණය කරලා දෙනවා කිසියම් ක්‍රමයක්. ඒකට තමයි අපි කියන්නේ ප්‍රතිශක්තිය කියලා. ඒතකොට සුවය ලැබෙන තව ක්‍රමයක් තමයි ප්‍රතිශක්තිය. වෛද්‍යවරුන්ගෙන් ලැබෙන සුවය, ස්වභාවිකව ලැබෙන සුවය සහ උන්වහන්සේ නියම කරලා තියෙන ප්‍රතිශක්තිය. හරිද? අදට අපි ප්‍රතිශක්තිය කියන දේ අපි නවත්තන එතනින්. ප්‍රතිශක්තිය කියන්නේ මේ ශරීරයේ තියෙනවා රතු රුධිරාණු සහ සුදු රුධිරාණු කියලා කොට්ටාශ දෙකක්. හරිද? එතකොට තුවාලයක් වුණාම ඒ ස්ථානයේ විස බීජ හට ගන්නවා. ඒ විස බීජ හටගත්තම ඒ විස බීජත් එක්ක සටන් කරන්නේ කවුද දන්නවද? සුද්ධිරුදා. very good මේ මල්ලිලා දන්නවා. ඒ විස බීජත් එක්ක සටන් කරන්නේ සුදි රුධිරාණු. එතකොට ඔබ දන්නවද බේත් වලට කවදාවත් මේ විස බීජත් එක්ක සටන් කරන්න බෑ. දන්නවද? බෙහෙත් කියන જાතිය ඔයගොල්ලෝ හිතනවාද අර සර්ජිකල් ස්පීඩ් දැම්මම මේක මේ ශරණේසා සර්ජිකල් ස්පීඩ් ගිල්ල විස බීජ විනාශ කරනවා එහෙම ඒක සුව කරනවා කියලා. බෙහෙත් වලට කවදාවත් මේ සුදු රුධිරාණුවෙන් මේ විස බීජෙත් එක්ක සටන් කරන්න බෑ. විස බීජෙත් එක්ක සටන් කරගෙන ජයගන්නේ සුදු රුධිරාණු. එතකොට බෙහෙත් වලින් කරන්නේ මොකද්ද? බෙහෙත් වලින් කරන්නේ අර සුදු රුධිරාණු වලට අමතර ශක්තියක් ලබා දෙන එක විතරයි. එතකොට මේ සටනේදී විස බීජෙත් මැරෙනවා සුදු රුධිරාණුත් මැරෙනවා. එතකොට මැරෙන සුදු රුධිරාණුයි මැරෙන විස බීජය තමයි තුවාලකින් පිට වෙන්නේ මොනවා වගේද? සැරව කියන කහපාට జాතියක් තුවාල වලින් ගලනවා දැකලා තියෙනවා. අන්න ඊයල. ඊය තමයි ඇත්තටම ගඳ ගන්නවා ඒක. එතකොට ඔව්. එතකොට අර සටනේදී මැරෙන සුදු රුධිරාණු සහ විස බීජ යන දෙකම තමයි සැරව වශයෙන් තුවාලෙන් එළියට ගලාවන්නේ. මේ මිනිස්සු කියනවා තුවාලෙන් සැරව පිට වෙන එක හොඳයි කියලා. ඇයි මොනවාටද මලකුණු තියන් ඉන්නේ තුවාලය ඇතුලේ? එතකොට ඒක තමයි දැන් වාසේ මිනිස්යාට ස්වභාවයෙන්ම නියම කරපු ස්වභාවික සුවය. ඔබ අතර සමහර අය ඉන්නවා කැස්සක් හිම්බිරිස්සාවක් හැදුනොත් සමහර උණක් පවා හැදුනොත් බේත් ගන්න යන්නේ නැහැ නේද? මොකද වෙන්නේ? බේත් ගත්තේ නැත්තම් බේත් ගන්න යන මොකද වෙන්නේ? මොකද වෙන්නේ ලිදියා? බේත් ගත්තේ නැත්තම් මැරෙනවද? එහෙනම් මොකද වෙන්නේ? වැඩි වෙනවා. හොඳ වෙන්නේ නැහැ. හොඳ වෙන්නේ නැද්ද? මල්ලි හොඳ වෙන්නේ නැද්ද? අම්මා බේත් ගත්තේ නැත්තම් හොඳ වෙන්නේ නැද්ද? හොඳ වෙනවා. ඒ කියන්නේ මේ ආඥා කළවත් එහෙම දෙයක් නෙමෙයි. මිනිස්යන්ට ස්වභාවයෙන්ම ලැබෙන ස්වභාවික සුවයක් තියෙන. කියන්නේ මේ ශරීරය කියන එක දැන් වාසේ ඒ මිනිස්යා මේ ක්‍රිස්තියානි වුණත්, බෞද්ධ වුණත්, හින්දු වුණත්, යක්ෂයා වැඩිවුවත් මොන දේ කරත් ඕන මිනිස්සෙට දැන් වාසේ මේ ශරීරයේ මේ සිස්ටම් එකේ ප්‍රතිශක්තිය කියලා දෙයක් මවලා තියෙනවා. එතකොට සුවය ලැබෙන හතරවෙනි ක්‍රමය තමයි ප්‍රතිශක්තිය. ඒක දැන් වාසේ මේ මනුෂ්‍ය ශරීරය කියන මේ මැෂින් එකේ හදලා තියෙන අද්විතීය නිර්මාණයක්. අද අපි ඒ ප්‍රතිශක්තියත් එක්ක අපේ බයිබල් පාඩම නවත්තන්න යනවා. නමුත් අද දවසේ අපි මොහොතක් ඇස් පියාගෙන එදා ඒ මෝසෙස් සර්පයාව එසෙව්වා වගේ යේසුස් වහන්සේවත් එසෙව්වේ මගේ පාපයට කමාව දෙන්න, මගේ ශාපයට කමාව දෙන්න, මගේ රෝගයට සුවය දෙන්න කියන දේ අපි මෙනෙහි කරමු. අපි එක මොහොතක්
අපි මොහොතක් නැගිට සිටුමු. පුංචි ගීතිකාවක් ගායනා කරලා ඔෆ් කරමු. ඔව් ස්ටොප් කරමු.